මං ගියපු ගමන් මේක ගොළුවට තියලා බය කරන්න. උඹ ගහපන් චරි ගැහෙන්නේ නෑ. මල්ලි අලිමංකඩට යන්නේ මේ පාරෙන් ගිහිල්ලාද? මල්ලි? කවුද යකෝ මල්ලි? උඹ දන්නේ නෑ මං කවුද කියලා? හරි හරි මල්ලි, කේන්ති ගන්න දෙයක් කිව්වේ නෑනේ මං. මේ පාරෙන් ගිහිල්ලා අලිමංකඩට යන්න පුළුවන්ද කියලා ඇහුවේ. පාරක් නෑ මොකක් කතා කරනද කතා කරපන්. උඹ දන්නේ නෑ මං කවුද කියලා ගහනවා කන පැලෙන්න. මල්ලි. දෙපැත්තේ කන් දෙකක් තියෙනවා. ගහපන්කො බලන්න එන. ආ උඹ ඒකෙන් දෙන්නේ. උඹ දන්නේ නෑ මං කවුද කියලා, මගේ අයියා කවුද කියලා උඹ දන්නේ නෑනේ. හිටපන් අයියා එක්කන් එන්නම්. තෝ බාවනවද? මටත් බලා ගන්න ඕන මේ ගමේ චණ්ඩි කවුද කියලා තමයි. එක්ක වරෙන්කො උඹේ අයියාව. මං මෙතනම ඉන්න. ඔලු කට්ට කුඩු වෙන්න තියන්න. උඹ මේ දැන් උඹ චණ්ඩි එන්න. අදත් කෙලවන්නේ තොට. අයියේ මේ මට ඒක ගහන්න හැදුවෝ උගේ හෙන සද්දේ. ඉතින් උඹ මගේ නම කියන්න එපා බං. උඹගේ නම කිව්වත් බං ඌ මට ගහන්න හැදුවේ. ඌ සත පහ කඩන් ගණන් ගත්තේ නෑ උඹව. කවුද බං ඒ? යමන් බලන්න කවුද කියලා. යකෝ මගේ නම කිව්වම ගණන් ගන්නෑ. යපන්. යමන් බලන්න ඉක්මන් කරලා. යමන්. මේක තරහ. ඕක තියපන් බං පොඩි එකාගේ පිස්තෝල් එක ඕක. ඕක තියලා වරෙන්කෝ. මේක සෙල්ලම් පිස්තෝලයක් කියලා දන්නේ උඹයි මායි විතරයි නේ බං. ඌ දන්නේ නෑනේ. මං ගියපු ගමන් මේක ගොළුවට තියලා බය කරන්න. උඹ ගහපන් චරි ගැහෙන්නේ නෑ. යමන්. වරෙන් කියන්න. ගියපු ගමන් ගහපන් අයියේ චරි ගැහෙන්නේ නෑ. එලෙන්න එපා තියෙන බලන් ඔලු කට්ට කොටු වෙන්න. එස්අයි මහත්තයා.